2025 මාර්තු 14 රිලීස් වෙච්ච නොවැකේන් කියන්නේ ඇක්ෂන් කොමෙඩි මූවි එකක්. මේක හැමෝටම හරියන ෆිල්ම් එකක් නෙමෙයි. වගේම සීරියස් ස්ටෝරි එකක් මේකෙන් බලාපොරොත්තු වෙන්නත් එපා. මේක හොඳ එන්ටර්ටේන්මන්ට් මූවි එකක්. IMDb 6.5ක රේට්ස් අරගෙන තියෙනවා. නේතන් කේන් කියන්නේ තමන්ගේ පාඩුවේ ජීවත් වෙන ඇසිස්ටන්ට් බැංක් මැනේජර් කෙනෙක්. මෙයාට තියෙනවා රෙයාර් කන්ඩිෂන් එකක්. ඒක තමයි මෙයාට කිසි වේදනාවක් දැනෙන්නේ නෑ. සුපර් පවර් එකක් තියෙන පුද්ගලයෙක් වගේ. ප්‍රශ්නේ තමයි මොන හරි ඉන්ජරි එකක් වුණොත් මෙයාට දැනෙන්නේවත් නෑ. මෙන්න මේ හේතුව නිසා මෙයාට සිද්ධ වෙනවා මෙයාගේ ලයිෆ් එක කන්ට්‍රෝල් කරගන්න. මෙයා ඝන ආහාර කන්නේ, බාත්රූම් එකට යන එලාම් එකක් තියාගෙන ඉන්නවා. මේකේ ප්‍රතිඵලයක් විදිහට තමයි තමන්ගේ පාඩුවේ ජීවත් වෙන්නේ. ෂෙරි කියලා මෙයාගේ ආයතනයේ වැඩ කරන ගෑනු ළමෙක් මෙයාට ආදරය කරන්න ගන්නවා. එතකොට නේතන්ට සිද්ධ වෙනවා මෙයාගේ සාමාන්‍ය ජීවන රටාව වෙනස් කරගන්න. කොහොම හරි දවසක් මෙයා වැඩ කරන බැංකුව මංකොල්ල කනවා සහ මෙයාගේ බොස්ව ඝාතනය කරනවා. ඒත් එක්කම ෂෙරීව ප්‍රහාණ ඇපකරුවෙක් විදිහට අරගෙන යනවා. ඉතින් නේතන්ට සිද්ධ වෙනවා මේ වෙනුවෙන් සටන් කරන්න. ඉතින් මං කලින් කිව්වා වගේ මේ මූවි එක ෆනි ඇක්ෂන් පැක් එකක් සහ හොඳ එන්ටර්ටේන්මන්ට් මූවි එකක්.